හලෝ යාළුවනේ. අද DP කෝන් ස්කූල් වෙත පුංචි ඔයාලව සාදරයෙන් පිළිගන්න. මේ දවස්වල මම සෙනසුරු ග්‍රහය ගැන පරීක්ෂණ කරන ගමන් ඉන්නේ. මේ ලෝකේ හැම දෙයක් ගැනම කරුණු එකතු කරන එක හරිම අපූර්ව දෙයක්. ඒ හින්දම තමයි මම මේ කරුණු ඔයාලත් එක්ක බෙදාගන්නේ. සෙනසුරු ග්‍රහලෝකය කියන්නේ අපේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන දෙවනියට විශාලතම ග්‍රහලෝකය. ඒ වගේමයි අපේ සෞරග්‍රහ මණ්ඩලයේ තියෙන ලස්සනම ග්‍රහලෝකයත් මේ සෙනසුරු ග්‍රහලෝකය. ඒකට හේතුව තමයි මේ ග්‍රහලෝකයේ වටා අලංකාර වල්ලු පද්ධතියක් නිර්මාණය වෙලා තියෙනවා. මේ වල්ලු පද්ධතිය හැදිලා තියෙන්නේ මොන වගේන්ද කියලාද පුංචි ඔයාලා දන්නේ? ඒක දන්නවද? හරි. සෙනසුරු ග්‍රහලෝකයේ වටා තියෙන දූවිලි අංශු වලින් මේ දූවිලි අංශු එකින් එක එකතු වෙලා මේ අලංකාර වලල්ල සෙනසුරු වටේ නිර්මාණය වෙලා තියෙනවා. අපි දන්නවනේ මේ ග්‍රහලෝක සියල්ලම සූර්යයා වටා ගමන් කරනවා කියලා. ඉතින් මේ සෙනසුරුට සූර්යයා වටා එක වටයක් ගිහින් එන්න කොච්චර කාලයක් යනවද? ඒක අපේ අවුරුදු වලින් ගත්තොත් අවුරුදු 29යි මාස 5ක් යනවා. හිතන්න මොන තරම් ලොකු කාලයක්ද කියලා. අපේ පෘථිවියට වගේම මේ සෙනසුරුටත් හඳවල් තියෙනවා. අපේ පෘථිවියට තියෙන එක හඳයිනේ. හැබැයි සෙනසුරුට හඳවල් 61ක් තියෙනවා. මෙන්න මේ වගේ සෙනසුරු ගැන තවත් කරුණු ගොඩාක් තියෙනවා. සෙනසුරු ගැන තවත් කරුණු ටිකක් හොයන් එන්න තමා මම මේ රොකට් එක යවන්න හදන්නේ. ඉතින් ඔයාලත් කෝඩින් දැනුම භාවිතා කරලා රොකට් එකක් ඉහළ අහසට යවන්න. වැඩසටහනක් නිර්මාණය කරන්න එක. හරි. මුලින්ම start project button එක click කරන්න. ඊළඟට how it works button එක click කරන්න. දැන් ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා දුරකථනය තිරස්ව තියාගන්න. දැන් remix button එක click කරන්න. ඔයාලා හදන රොකට් එක up arrow key එක press කරාම ඉහළට පික්සල් 50ක් ගමන් කරන්න අවශ්‍ය වෙනවා. ඒ වගේමයි ඉහළට යන හැම වෙලාවෙම මේ රොකට් එකේ ප්‍රමාණයක් පික්සල් 15කින් අඩු වෙන්නත් වැඩසටහන නිර්මාණය කරන්න. එහෙනම් පටන් ගන්න. හරි. ආපහු දවසක DB කෝන් ස්කූල් එක හම්බෙමු. දිගටම රැඳිලා ඉන්න. ඔයාලා කරන නිර්මාණ මට 076යි 812යි 52යි 47 දුරකථන අංකයට WhatsApp කරන්න.